Hi friends, ඔන්න ඉතින් අදත් තියෙනවා රෑ එළි වෙනකන් හදලා ඉවර කරපු ලස්සන මල් එකක්. මේ මල් එකේ ඕඩර් එක දැම්මේ අපේ ලෝයර් චාමලී අක්කා, කොළඹ ප්‍රැක්ටිස් කරන චාමලී රණතුංග අක්කා. ඉතින් මං අක්කව අඳුරගෙන මේ අවුරුද්දට අවුරුදු 9ක්. 2017 අවුරුද්දේ තමයි මං චාමලී අක්කව අඳුරගන්නේ, මං ඕත් දීපු අවුරුද්දේ. ඒ කාලෙත් මං චාමලී අක්කව දන්න විදියට චාමලී අක්කා හරිම හොඳ සීනියර් කෙනෙක්. ඉතින් අක්කා මට කිව්වා එයාගේ ජූනියර් කෝපරේට් යනවා කියලා නවෝද්‍යා පෙරේරා. ඉතින් එයාට ලස්සන මල් එකක් හදලා දෙන්න පුළුවන්ද නංගි කියලා. හැබැයි අක්කටයි මටයි දෙන්නටම නවෝද්‍යා ආස පාට මොකද්ද කියලා නම් හොයාගන්න බැරි වුණා. ඉතින් අක්කට ඕන වුණා දැක්කහම එයාට ආස හිතෙන විදිහේ ලස්සන මල් එකක් කරගන්න. ඉතින් අන්තිමට අපි දෙන්නම කතා කරලා මෙන්න මේ විදිහේ ලස්සන ලොකුම ලොකු මල් එකක් නවෝද්‍යාට හැදුවා. ඉතින් මල් එකක් අතේ ගිහින් දෙනවට වඩා කුරියර් එකක දාලා යවන එක තමයි අමාරුම වැඩේ. මොකද මේ මල් එක බොහොම පරිස්සමට යවන්න ඕනේ, මේවා ඔක්කොම හෑන්ඩ් මේඩ්ස්. ඉතින් මේකට ලොකු බොක්ස් එකක් අරගෙන ඒක ඔෆිස් එකේ තිබ්බ රෆ් ෂීට් ගොඩාක් ෂෙඩ් එකෙන් කපලා දාලා බොහොම පරිස්සමට මේ මල් එක අද චාමලි අක්කට යවුවා.